ආයුබෝවන් යාළුවනේ. අද අපි කතා කරන්නේ එයා කන්ඩිෂන් එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. එයා කන්ඩිෂන් එකක් කියන්නේ කාමරයක් ඇතුළත උෂ්ණත්වය අඩු කරලා කාමරයේ උෂ්ණත්වය සහ ආර්ද්‍රතාවය පාලනය කරන උපකරණයක්. මේකේ ප්‍රධාන කොටස් හතරක් තියෙනවා. පළවෙනි එක කම්ප්‍රෙසර් එක. මේක අපි එයා කන්ඩිෂන් එකේ හදවත ලෙස නම් කරනවා. මේකේ රෙෆ්‍රිජරන්ට් ගෑස් එක පීඩනය වැඩි කරලා ඉදිරියට යවනවා. දෙවැනි කොටස කන්ඩෙන්සර් එක. මේකෙන් උණුසුම් ගෑස් එකේ උෂ්ණත්වය ඉවත් කරනවා. තුන්වැනි කොටස එක්ස්පැන්ෂන් වෑල්ව් එක. මේකෙන් ගෑස් එකේ පීඩනය අඩු කරනවා. අන්තිම කොටස එවැපොරේටර් එක. මේකෙන් කාමරයේ උෂ්ණත්වය ඇදගෙන සිසිලය ලබා දෙනවා. ඒ නිසා එයා කන්ඩිෂන් එකක් භාවිතා කරනකොට අපිට සිසිලස සහ සුවපහසු වාතාවරණයක් ලැබෙනවා. ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ස්තුතියි.